හලෝ ඉතින් යාළුවනේ ඔයාලට කොහොමද මං අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ Apple iPhone වල තියෙන රීස්ටාර්ට් මොඩ් එක කවුරුත් දන්නේ නෑ. ඒ මොඩ් එක තියෙන තැන හරියටම මෙන්න මෙතන ඇක්සසිබිලිටි ගිහිල්ලා ටච් කියන එකට ගිහිල්ලා SUT touch කියන එක දෙන්න. ඊට පස්සේ එතෙන්ට ගියාම තියෙනවා ටිකක් යටට යද්දි සිංගල් ටැප් ඩබල් ටැප් ඒ වගේ අයිටම්ස් ගොඩක් තියෙනවා. කැමති අයිටම් එකකට යන්න. ඊට පස්සේ එතන යට තියෙනවා රීස්ටාර්ට් කියලා. අන්න ඒ මොඩ් එක ඔන් කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් iPhone එකේ තියෙන රීස්ටාර්ට් මොඩ් එක ඔන් කරගන්න. එතකොට අපේ තියෙන මේ ටැබ් එකෙන් ඔයාලට සිංගල් හරි ඩබල් හරි ටැප් කරපු ගමන් ඔයාලට රීසෙට් කියන මොඩ් එක ඔන් වෙනවා. ෆෝන් එක ලැග් වෙනවා, අනම් මනම් වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් රීසෙට් මොඩ් එක ඔන් කරගන්න.